හායි යාළුවනේ, සුබ දවසක් වේවා ඔක්කොටම. මේ ඉන්නේ මගේ ඇස් සුදු සුදු වර කුරුල්ලෙක් ඉන්න කොණ්ඩේ පැටව් දෙන්නෙක් හිටියා, දෙන්නෙක් එකෙන් මැරුණා. මේ එක පැටියෙක් ඉන්නවා. ගිය මුරේ මං පැටව් ටිකේ දාලා ඇති මේ විදියම පැටියෙක්. ඒ ඉන්නේ මේ මුරේ මේ පන්සි පැටියෙක් ඉන්නේ. මෙයාලගේ අයියා කෙනෙක් ඒ. මේ සැරේ ඉන්න පැටියා. එක පැටියයි ඉන්නේ. කැමති කෙනෙකුට ඉතින් අරගන්න පුළුවන්. නම්බරේ තියෙනවා, තාම පොඩි හැබැයි. තව එහෙනම් කන්නේවත් නෑ මහ උන් කවන්නේ. කැමති කෙනෙකුට අරගන්න පුළුවන්. නම්බරේ එහෙම තියෙනවා මගේ. තාම පොඩි මේගොල්ලෝ. එහෙනම් කන්නෙත් නෑ. කැමති කෙනෙක් අරගෙන එලවලා බලන්න ඉතින්. මෙයාලගේ නම් කල්ලි 3 4 හැරෙනකන් ඉන්න ඕන හොඳට උඩ ඉස්සෙන්න. එතකන් මේගොල්ලෝ මට්ටමෙන් යන්නේ. කැමති කෙනෙකුට අරගන්න පුළුවන් ඉතින්. අරගෙන එලවන්න හොයන එක්කෙනෙකුට එලවන්න පුළුවන්.